ඔයාලට කොහොමද? ඔන්න ඉතින් ගොඩ දවසකට පස්සේ අලුත් වීඩියෝ එකක් අරගෙන මං ඔයාලා ගාවට අද ආවා. ඉතින් වීඩියෝ එක පටන් ගන්න කලින් මට හිතුණා ඔයාලත් එක්ක දෙයක් බෙදා ගන්න ඕනේ කියලා. ඔයාලගෙන් මම පොඩි ප්‍රශ්නයක් අහන්නද? ඔයා ඔයාගේ වටිනාකම ගැන දන්නවද? ඔයා මේ ලෝකෙට කොච්චර වටිනවද කියලා? ඔව්. ඔයා අනිවාර්යෙන්ම ඔයාගේ වටිනාකම ගැන දන්නවා වෙන්න ඕනේ. ඉතින් ඔයා ඔයාගේ වටිනාකම කොච්චරද කියලා දන්නවනම් කවුරු මොනවා කිව්වත්, කවුරු ඔයාව වටින්නේ නැහැ කියලා කිව්වත්, කවුරු ඔයාව පහත් කරන්න හැදුවත්, ඔයා ඔයාගේ වටිනාකම දැන අඳුනගෙන ඉන්නවනම් ඔයාව වටින්නේ නැහැ කියලා කියන කවවත් ඔයාගේ ජීවිතේ ළඟින් තියාගෙන ඉන්න එපා. ඔයාව කොච්චර පහත් කරන්න හැදුවත් ඔයා දන්නවා ඔයා කොච්චර වටිනවද කියලා. ඒකින්ද මතක තියාගන්න. ඔයාගේ වටිනාකම ඔයා දන්නවනම් ඔයා කවුරු ඔයාව පහත් කරන්න හැදුවත්, ඔයාව වටින්නේ නැහැ කියලා කියන්න හැදුවත්, ඔයා කිසිසේත්ම සැලෙන්න එපා. මොකද ඔයා ඔයාගේ වටිනාකම නියම ලෙස අඳුරගෙන ඉන්න හින්දා. ඉතින් මං හිතුවා මේ මගේ හිතට ආපු අදහස ඔයාලත් එක්ක ෂෙයා කරගන්න, බෙදා ගන්න ඕනේ කියලා. මොකද ඔයාව වටින්නේ නැහැ කියලා ඔයාට කවුරු හරි කියලා තියෙනවා නම් දැන් ඔයා දන්නවා ඔයාගේ වටිනාකම කොච්චරද. ඒ කවුරුත් කියන දේවල් ඔයා තඹ සතේකටවත් ගණන් ගන්න නරකයි කියන එක. ඉතින් මේ මං ලංකාවට ගිය වෙලාවේ මායි හස්බන්ඩ්යි මුලින්ම තනියම ගිය ගමන තමයි මේ. ඉතින් අපි මගේ වැඩකට තමයි පිටත් වුණේ. ඉතින් ඒ වැඩේ මොකද්ද කියලා ඔයාලට ඉදිරියේදී බලා ගන්න පුළුවන්. ඊට කලින් මේ දවල්ට කන්න අපි ආවා කොළඹ තියෙන හරිම ෂෝක්, හරිම නියම තැනකට. මේ තමයි 𝗗𝗶𝗿𝗶𝗀 කියන රෙස්ටෝරන්ට් එක. හරිම රහයි කෑම. ඉතින් අපි ඉතාලියේ ඉඳන්ම කල්පනා කරගෙන ප්ලෑන් කරගෙන ආවා අනිවාර්යෙන්ම මේ රෙස්ටෝරන්ට් එකට විසිට් කරන්න ඕනේ කියලා. ඉතින් මේ දැන් අපි දවල්ට කන්න ඇවිල්ලා ඉන්නේ. ඉතින් මේ 𝗗𝗶𝗿𝗶 කියන රෙස්ටෝරන්ට් එකේ මෙනු එක නම් හරිම රසවත්. ඒක බැලුවාම ගන්නෙ මොකද්ද කියලා තීරණය කරන්න බැරුව අපිට හිටියේ. ඉතින් මං ගත්තේ බෑම්බු බිරියානි එකක් සහ හස්බන්ඩ් ගත්තේ කරපිංචා බත් එකක් මං හිතන්නේ, මට මතක විදිහට. ඉතින් ඇත්ත වශයෙන්ම කියනවා නම් කෑම අති විශිෂ්ටයි, ඉතාමත් රහයි. ඉතින් ඔයාලා කොළඹ අවට නම් ඉන්නේ නැත්තම් කොළඹ එන වෙලාවක ඔයාලා අනිවාර්යයෙන්ම ගිහිලා try out කරන්න 𝗗𝗶𝗿𝗶 කියන රෙස්ටෝරන්ට් එකේ කෑම. ඔන්න මාවත් මතක් වෙයි ඔයාලට ඒ වෙලාවට කනකොට ඒ තරම් රහයි. මං හස්බන්ඩ්ට ලංකාවට එන්න කලින් කිව්වෙම ලංකාවට මං යන්න ආසම. මම ප්‍රෙග්නන්ට් කාලේ මට ලොකු දොළදුකක් තිබ්බා ලංකාවේ ගිහින් ලංකාවේ කෑම කන්න. ඒත් මට ඒක ඉෂ්ට කරගන්න ඒ කාලෙදි බැරි වුණා. ඉතින් ඒ දොළදුක දැන්වත් ඉෂ්ට සිද්ධ කරගන්න තමයි මට උවමනාව තිබ්බේ. ඉතින් මං හස්බන්ඩ්ට කිව්වා ලංකාවට එන්න කලින්ම රෙස්ටෝරන්ට්ස් ගොඩක් අපි චෙක් කරලා තියාගමු, ලංකාවට ගිය ගමන් ඒවයින් ගිහිල්ලා කන්න කියලා. ඉතින් මේ එයින් එකක්. අපි ඉතින් ටුක් එකේ යන්න හරි ආසාවෙන් හිටියේ ලංකාවට ඇවිත්. ඉතින් මේ දැන් ටුක් එකේ යන ගමන් ඉන්නේ මගේ කොණ්ඩේ හදාගන්න. ඉතින් මගේ කොණ්ඩේ හදාගන්න ආයමත් පොඩි මේකෝවර් එකක් කරගන්න ඕමනයි කියලා හිතුණා. ඉතින් මං ලංකාවට ආවම හැමදාමත්ම වගේ යන්නේ මොයින් ඛාන් ගාවට. ඉතින් ඔයාලා මගේ ඉන්ස්ටාග්‍රෑම් එකේ හරි නැත්නම් ෆේස්බුක් එකේ හරි ඉන්නවා නම් අනිවාර්යයෙන්ම දන්නවා මම මොයින් ඛාන්ගෙන් තමයි සාමාන්‍යයෙන් මගේ කොණ්ඩේ හදාගන්නේ කියන එක. ඉතින් මම ගොඩක් වෙලාවට
කොණ්ඩේ හදාගන්න ලංකාවට එනකම්ම ඉන්නවා. මොකද මගේ කොණ්ඩේ ගොඩක්ම දාන්නේ මොයින් හින්දා. ඉතින් මොන වගේ වෙනසක්ද කරන්න ඕනේ කියලා එයාගේ ඒ එක්ස්පීරියන්ස් එකත් එක්ක යාට හොඳට තේරෙනවා. ඉතින් මං හරි ආසාවෙන් හිටියේ මේ සැරේ පොඩි වෙනසක් කරන්න ඕනි කියලා හිතුවා. ඒ තමයි කොණ්ඩේ පොඩ්ඩක් කොට කරන්න ඕනි කියලා හිතුවා. මොකද ඔයාලා අපි ලංකාවට එන වීඩියෝ එක දැක්කනම් මගේ කොණ්ඩේ ඉතාමත් නරක තත්ත්වයක තිබ්බේ. ඇත්තම කිව්වොත් මම දැකලා තියෙනවා සමහරක් අය සමහරමට ආදරේ කට්ටිය නම් එහෙම කියන්නේ නැහැ. ඒ වුණාට සමහරක් අය ඉතින් කියනවා කමෙන්ට්ස් වලින් ලියනවා අපෝ ඔයයි කොණ්ඩේ නම් කැතයි හරි ගස්ස ගන්න එහෙම කියලා. ඉතින් යාලා කියන සමහරක් ඒවා හරි ඇත්තම කිව්වොත් මට උනත් සමහරක් වෙලාවට මගේ කොණ්ඩේ ඩ්‍රයි ගතියට වැඩි නැත්නම් මං කලර් කරලා ඩැමේජ් කරගෙන වැඩි. ඉතින් ඒ වගේ ප්‍රශ්න තියෙන හින්දා කොණ්ඩේ ටිකක් කැත වෙලා තිබ්බා. ඉතින් දැන් මේ ආවේ ආයෙමත් කොණ්ඩේ ටිකක් වෙනස් කරගෙන අලුත් පෙනුමක් ගන්න. ඔන්න මගේ කොණ්ඩේ නම් හදලා ඉවරයි. මෙන්න මේ වගේ ලුක් එකක් තමයි මොයින් මේ සැරේ මගේ මූණට අරන් දුන්නේ. මම නම් හරි කැමතියි. මොකද ටිකක් ෂෝට් හෙයා තියනකොට සුදු පුතත් එක්ක වැඩ කරන්නත් ලේසි. ඒක හින්දාම තමයි මං කිව්වේ ටිකක් ෂෝට් හෙයා එකට යමු කියලා. ඉතින් ඔයාලට තව පොඩි දෙයක් මතක් කරන්න ඕනේ. ඔයාටත් කවදා හරි කවුරු හරි නපුරු විදිහට නරක විදිහට සලකලා තියෙනවද? ඒ කියන්නේ ඔයා කිසිම දෙයක් කරන්නේ නැතුව ඔයා සමහරක් විට ඔයා මොකද්ද කරේ කියලා දන්නෙත් නැහැ. මොකද සමහරක් විට ඔයා එයාලත් එක්ක කතා බහ කරන්නෙත් නැහැ වැඩිය. ඉතින් ඒ වගේ කට්ටිය සමහරක් වෙලාවට ඔයාට නපුරුකම් නරක විදිහට නරකින් ඔයා දිහා බලනවා නැත්තම් කතා බහ කරන්නේ. ඔන්න ඔය වගේ දේවල් කරලා ඔයාගේ හිත රිද්දලා ඔයාව වටන්න හදනවද? ඒ කියන්නේ ඒක එයාලගේ ප්‍රශ්නයක්. ඒක ඔයාගේ ප්‍රශ්නයක් නෙමෙයි. මොකද ඔයා එයාලට මුකුත් කරලා නැත්තම් ඔයා කල්පනා කරලා බලන්න ඇයි එයාලා ඔයාට එහෙම කරන්න කියලා. ඒක එයාලගේ ප්‍රශ්නයක්. ඒක ඔයාගේ ප්‍රශ්නයක් කරගන්න එපා ජීවිතේට. ඒකෙන්ද ඔයාගේ ජීවිතේ ඔයා ලස්සනට ගෙනියන්න. ඒක තමයි ඒ වගේ අයට දෙන්න පුළුවන් හොඳම පිළිතුර. ඒකින්ද ඔයාලා හැමතිස්සෙම සතුටින් ඉන්න. එහෙනම් අදට ගිහින් එන්නම්. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් ඔයාලා හැම දිනාටම ආදරේ. චාෝ.